Hi guys, ඉතින් good evening. දැන් වෙලාව 8:25යි. රෑ 8:25යි. දැන් අපි ඉන්නේ Queen's Garden hotel එකේ කහවත්තේ. දැන් අපේ ගමනාන්තය වෙන්නේ බම්බරකන්ද දියැල්ලේ මුදුන. අපි දැන් බම්බරකන්ද දියැල්ලේ මුදුනට යනවා. කහවත්තේ ඉඳලා ඕපනායකට දාලා කළුපහනට ගිහිල්ලා එහෙම යන්නේ. guys ඉතින් අපි දැන් කහවත්ත ටවුන් එකේ ඉඳලා බලංගොඩ පැත්තට ආවා කිලෝමීටර් සාමාන්‍යයෙන් 20ක් වගේ. දැන් අපි බලංගොඩට මෙහා ඉන්නේ දැන්. ඕපනායකත් පාස් කරා. දැන් වෙලාව රෑ 9:00යි. මේ අපි බම්බරකන්ද මුදුනට තමයි යන්නේ. මේ මාත් එක්ක අබ්දුල් ඉන්නවා. ඊවේ තියෙන මෙහෙම අපේ තව යාළුවෝ 4 දෙනෙක් ආවා. බයිසිකල් 3ක ආවේ අපි. ඒගොල්ලෝ එනකන් මෙතන ඉන්නවා. මේක මේ වෙනස්ම ඇඩ්වෙන්චර් ෆීලිං එකක් අද ගන්න යන්නේ. කලින් නාරංගල බ්ලොග් එක බලපු අය දන්නවා කොහොමද අපිට සෙට් වෙච්ච ආතල් කියලා. ඉතින් මේ බලමුනේ ඉස්සරහට මොකද වෙන්නේ කියලා. අද වෙනස්ම ෆීලිං එකක් බයිසිකල් වල ආවේ. අබ්දුල් මොකද වෙන්නේ? කියන්න කට උත්තර නැති වෙලා තියෙන්නේ දැන් මේ අවස්ථාවේ. මේ අපි දැන් ඉස්සරහට යන්. ඉතින් guys බලමු ඉස්සරහට vlog එකේ ඉන්න දිගටම බලන්න. අද රෑ 9:00යි කරුවලේ මහ රෑ ලංකාවේ උසම දියැල්ල මුදුනට යන එකම traveling team එක අපි. ඉතින් ඉස්සරහට vlog එකේ ඉන්න. අපි බලමු මොකද වෙන්නේ කියලා. Hi guys, ඉතින් අපි බලංගොඩට ආවා. ෆුඩ් සිටි එකක් නම් සෙට් වුණා. කාගේ ෆුඩ් සිටි එකක් මේ ඇතුලේ මොකුත් වීඩියෝ ක්ලිප්ස් දාගන්නුන්නේ නැහැ. ස්ටාෆ් එකෙන් කිව්වා ඇතුලේ වීඩියෝ කරන්න එපා කියලා. අපේ කට්ටියම ඉන්නවා. බයික් 3 ආවේ. ෆුඩ් සිටියෙන් බඩු ගත්තා. මේ තියෙන්නේ බඩු ටික. මේ මාර ගේමක් දීලා ෆුඩ් සිටියේ 10ට වහන ෆුඩ් සිටියේ 10 මාර වෙනකන් අරගෙන හිටියා කියලා. ඉතින් ඒ ස්ටාෆ් එක කට්ටිය මාර හොඳයි. ඒ වුණාට එයාලගේ රූල්ස් තියෙනවා. අපිට ඇතුලේ වීඩියෝ ගන්න දුන්නේ නැහැ. ඔයාලා කැම්ප් කරන්න යනවා නම් මේකෙන් ඔයාලට ඕනි කරන බඩු ටික ගන්න පුළුවන්. බලංගොඩ ටවුන් එකේ ඔරලෝසු කණුව තියෙනවා අතන. ඔරලෝසු කණුව ගාව ඉඳලා මීටර 50ක් විතර වම් පැත්තට එන්න තියෙන්නේ. මේ තියෙන්නේ ලොකේෂන් එක. බලා ගන්න. හොඳයි දැන් අපි ඉස්සරහට යනවා. අද තනිකර ඇඩ්වෙන්චර් ෆීලිංග්ස් තියෙන්නේ අද නයිට් එක. ගිහිල්ලා බඩු ටිකෙන් උයලා ටෙන්ට් ගහන්න තියෙනවා. මේ අපි බලමු ඉස්සරහට vlog එකේ මොකද වෙන්නේ කියලා. දිගටම guys ඉතින් අපි දැන් ඉන්නේ බලංගොඩ ටවුන් එකේ තාම. වෙලාව නම් රෑ 10:00යි. අපිට පොඩි බඩගින්නක් ආවා. ඉතින් අපි පාරයිනේ තියෙන කඩේකට ආවා. මේ මොන හරි කන්න අපි කෑවා. පරාට සවාන් එකක්. ෆොටෝ එක මම දාන්නම්. පල්ලෙන් ඉතින් මේ තියෙන්නේ බලංගොඩ ඉඳලා බදුල්ලට යන රෝඩ් පාරේ මේ පුංචි කඩේ. හරිම රසයි කෑම. මේ අපි කෑවා පරාට සවන්නක් කෑවේ. දැන් නම් පරාට ඉවරයි. දැන් කට්ටිය ප්ලේන්ටි බොනවා. අන්නේ ඔතවයි ඉතින් තත්ත්වය තවත් දරුණු වෙලා තියෙන්නේ දැන්. මේ රැට බලමු දැන්. මාර දැන් අපි දැන් කලින් ගිහිල්ලත් නැහැ බබරකන්ද මුදුනට. මේ මොනවා වෙයිද කියලා තාම ඉතින් කියන්න තේරෙන්නේ නැහැ. බලමු ඉස්සරහට මේ මොකද වෙන්නේ කියලා. guys දැන් වෙලාව පාන්දර 1:00යි. ඉතින් අපි කන්ද නගින්න පටන් ගත්තා. දැන් මෙහෙමම ගිහිල්ලා කන්ද මුදුනේ
ගිහිල්ලා අපි ටෙන්ට් ගහන්න තියෙනවා. ටෙන්ට් ගහලා ගිනි වැලයක් ගහලා ඉවෙට් ටික හදා ගන්න ඕනි. දැන් අපි මේ දියැල්ලට යන පාරේ යන ගමන් ඉන්නේ. මේ අපිට කලින් සාමාන්‍යයෙන් දැන් අපි වාහන දාපු තැන වාහන 4-5 තිබ්බා. ඒ කියන්නේ උඩ කට්ටිය කැම්ප් කරනවා. සාමාන්‍යයෙන් බබරකන්ද දියැල්ල උඩ කැම්ප් කරන්න තියෙන ඉඩ ප්‍රමාණය අඩුයි ගොඩක්. ඒ කියන්නේ අනිත් තැන් වලට සාපේක්ෂව ඉඩ සෑහෙන්න අඩුයි guys. ඉතින් මේ ඔයාලා පොඩ්ඩක් එනවනම් කලින් එන්න. අපේ පිස්සු යාළුවන්ගේ පිස්සු වැඩ නිසා අපි පරක්කු වුණාද සෑහෙන්න. ඔයාලා මෙහෙම පරක්කු වෙන්න එපා. සාමාන්‍ය හවස 3 වෙද්දිවත් කන්ද මුදුනට යන්න බලාගෙන එන්න. ඉතින් බලමුනේ අපි ඉස්සරහට මොකද වෙන්නේ කියලා. මම දැන් ඉන්නේ ලංකාවේ උසම දියැල්ල මුදුනේ. ඉතින් බම්බරකන්ද දියැල්ල මුදුනේ ඉන්නේ. බලන්න ඒ වගේ කොහොමද කියලා. ඉතින් මාර සතුටක් දැනෙන්නේ නැහැ. මාර හිතලක් තියෙන දැන් වෙලාව උදේ 6:00ට වගේදී වන්න ඉර පායලා තියෙන්නේ. අර ඇතින් පේනවා මෙන්න මෙතන තියෙනවා වංගෙඩිගල ගල් ගෙඩිය. අපි ගිය මාසේ වංගෙඩිගල කැම්ප් ගන්න ගිය වෙලේ එතන ටිකක් ෆොටෝ එකක් තියෙනවා වංගෙඩිගල. ඉතින් මාර ප්ලේස් එකක් තමයි එතන. මම මේ දාන ෆොටෝ එක වන්නේ මෙන්න මෙතන පේන තැන තමයි ෆොටෝ එක ගැහුවේ මේක. ඉතින් අවුලට ආවා ඩේන්ජරස් ඉත පොට් එක සෑහෙන්න. මේ මෙතන හිටියේ ගල උඩ. හරි. ඉතින් ඊයේ එන්න වෙලා ගියා එකත් එක්කම අපි කන්ද මුදුනට එද්දී පාන්දර 3යි වෙලාව. පාන්දර 3 වෙද්දී තමයි අපි කන්ද මුදුනට ආවේ. ඒ ඇවිල්ලා අපි ටෙන්ට් ගහලා අපි රැට ඉුවෙත් නැහැ. අපි එන ගමන් මගින් කඩේකින් කාලා ආවේ. මේ මාර ඇඩ්වෙන්චර් මාර ආතල් ටිකක් සෙට් වුණා. ඉතින් කියන්න දෙයක් නැහැ. ඒ තරම් සුපිරි. ඇවිල්ලා බලන්න මේ ලංකාවේ අපේ රටේ තියෙන ලස්සන මොන වගේද කියලා මෙතෙන්ට ඇවිල්ලාම බලන්න. මේ ඔල්ලේ වෙන්නන්නම් ඔයාලටම පේනවත් දන්නේ මේකට view එක තමයි පල්ලෙහා හරියට පේනවත් දන්නේ නැහැ ඔයාලා guys. වීඩියෝ ෂූට් කරනකොට මට පේන්නෙත් නැහැ මේ අවුව වදිනවා වුණට. ඉතින් අපි දැන් මෙහෙම උදේට උයන්න ඕනි. උදේට උයලා පොඩ්ඩක් රෙස්ට් කරන්න ඕනි. සාමාන්‍යයෙන් පැය දෙකක් විතර පොඩ්ඩක් නිින්දක් එහෙම දාලා අපි යනවා කෙලින්ම ලංකායල්ල බලන්න. ලංකායල්ලට යන්නේ. මේ ඊරෑ ඉන්න පරක්කු වෙච්ච එකත් එක්ක අපේ වැඩ සේරම පොඩ්ඩක් ලොක්ඩවුන් වුණා. මේ කියන්නේ ටයිමින් අවුල් ගියා අපේ. ඉතින් ඔයාලා එනවනම් අනිවාර්යෙන් ප්ලෑන් එකක් හදාගෙන ඒ ටයිමින් වලට වැඩ කරන්න. ඇතුව ඇවිල්ලා අමාරුවේ වැටෙන්න එපා. අපිට අමාරු විදියට අපි මේ වෙන කැලේ උඩ අතරමං වෙන්නත් උනා. ඒකට මෙතන තියෙනවා තව බම්බරකන්ද දියැලට උඩ තව පුංචි දියැලලා මාරම ලස්සනයි. මේ තියෙන්නේ අපේ ටෙන්ට් එක. අපි 5 දෙනෙක් ආවා. ඉතින් අනිත් 4 දෙනා ටෙන්ට් එක ඇතුලේ සාවනේදී
මේ අනිත් මෙතන කැම්ප් කරන්න ආපුවයි ටෙන්ට් ගහලා තිනවා. අද නම් සෙන්සුරාදා දවසක් නිසා පොඩ්ඩක් ක්‍රවුඩ් එක වැඩි. ඉතින් ඔයාලා නිදහසේ කැම්ප් කරලා ආදරයක් කරන් යන්න එනවා සතියේ දවසක වගේ ඉන්න. සතියන්තේ ආවහම පොඩ්ඩක් සෙනග වැඩි. මිනිස්සුන්ට නිවාඩුවක් හම්බෙච්ච ගමන් එයාලා එනවා කැම්ප් කරන්න. ඉතින් බඹරකන්ද දියැල්ලට එන්නේ ඔයාලා කොළඹ පැත්තේ ඉඳලා එනවා නම් කොළඹ ඉඳලා බදුල්ල පැත්තට එන්න ඕනි. රත්නපුරේ ඉඳලා කිලෝමීටර් 71ක් තියෙනවා. බස් එකේ එනවා නම් ඔයාලා බහින්න ඕනේ කළුපහන හන්දියේ. කළුපහන හන්දියෙන් බස් යන්න ගිහුවහම දන්නවා. එතනින් බැහැලා එතනින් උඩට කිලෝමීටර් 4ක් වගේ එනකොට බඹරකන්ද දියැල්ල තියෙනවා. ඒකත් පාස් කරන් යනකොට යකාගේ පඩි පෙළ වැලි වංගුව ඔහිය ඔඩික සෙට් වෙනවා. ඉතින් තර ආදර ප්ලේස් ටිකක් තියෙනවා. අපි බලමු ඉස්සරහට මොකද වෙන්නේ කියලා. අපි අපේ උදේ කෑම හදනවා. අපි කන්නේ මසාලා රොටි. ඔයාලට පේනවා ඇති රොටිය කර වෙලාද කොහෙද මට හිතෙන විදිහට බලමු. පේනවනේ මසාලා රොටි දෙන්නේ. ඔයාලා කැම්පින් යනකොට මේ වගේ මොකක් හරි ශනික ආහාරයක් අරන් එන්න. මොකද බත් තනම මනම් ඕවා හදන්න ගියා අන්තිමට කෙල වෙලා යනකම් දන්නේ. කණ්ඩත් බෑ අන්තිමට අමුහාල් පිටි විසික් කරන්න තමයි වෙන්නේ. හොඳේ මේ කට්ටිය පොඩ්ඩක් ඉන්නවා එතන. මම දැන් උයනවා. මේරානේ රෙස්ටරා තියෙනවා. රොටිය පොඩ්ඩක් ඔයාලා කැම්ප් කරන්න හිතන් ඉන්න කෙනෙක් නම් එහෙමත් නැත්නම් අලුතෙන් කැම්ප් යන්න ඉන්න කෙනෙක් නම් මෙන්න මේ වගේ ගෑස් ස්ටෝව් එකක් ගන්න. මේක හුළඟෙදි වුණත් යූස් කරන්න පුළුවන්. වින්ඩ් ප්‍රූෆ් කියන්නේ හුළං ආවට ගෑස් එක නිවෙන්නේ නැහැ. මේ ඒක තමයි මේකේ තියෙන ලොකුම ඇඩ්වාන්ටේජ් එක. තව රොටියක් ගමු අපි. මේ විදිහට ගත්තා. එහෙනම් මේ රොටි හරිම රසයි කියලා අපි හිතන් ඉන්නවා. බලමු. කාලා. ඉස්සරහට ඉන්න අපි දැන් කාලා අපි යනවා ලංකැල්ලට. ලංකැල්ලට ගිහිල්ලා අපේ මේ ට්‍රැවල් ප්ලෑන් එක ඉවරයක් කරනවා අපි අද. ඊට පස්සේ ආයි ලබන සතියේ දැන් අද මාර්තු 2 වෙනිදා ඊට පස්සේ අපි ලබන සතියේ එනවා ආපහු වැලිවංගුවට. මොකද අද අපිට මේ ගම වැලිවංගුවේ කැම්ප් කරන්න විදිහක් නැහැ. පොඩි යම්කිසි ප්‍රශ්න ටිකක් නිසා අපි එද්දිම මහා බාධක ගොඩකට මුහුණ දීලා ආවේ. තනිකර ඉතින් ඇඩ්වෙන්චර් තමයි. නාරංගල vlog එකේ ඔයාලට මතක ඇති අපි ඒකත් නගින්න හවස් වුණා. හයික් එක පටන් ගන්නකොට හවස් 6යි. නාරංගල ගිහිල්ලා හන්දමුදට ගියාම වැස්සක් සෙට් වුණා. එතන වෙන ඇඩ්වෙන්චර් සෙට් වුණා. දැන් ඊයේ අපි එනකොට පාන්දර 3යි. මෙතෙන්ට එනකොට පාන්දර 3යි. මං හිතන්නේ ලංකාවේ මීට කලින් කිසිම ට්‍රැවලර් කෙනෙක් එහෙම ඇවිල්ලා ඇති කියලා. එච්චර රිස්ක් එකක් අරන් ඇති කියලා මං හිතන්නේ. එහෙම ඇවිල්ලා තියෙනවා නම් මගේ මම මේ තියපු රෙකෝඩ් එකට වඩා උඩින් ඔයාලා ඇවිල්ලා තියෙනවා නම් අනිවාර්යෙන් මේ වීඩියෝ එකට කමෙන්ට් කරන්න. අමතක කරන්න එපා. අනිවාර්යෙන් දාන්න කමෙන්ට් එක. මම බලන් ඉන්නවා. ඉතින් මේ කැම්පින් බඩු ගන්නවා නම් ඔයාලට හොඳම ෂොප් එකක් තියෙනවා කොළඹ. මේ මම පල්ලෙහාන් ඒකේ ෂොප් වල contact numbers දාන්නම්. ඔයාලා පොඩ්ඩක් බලලා ගන්න. මගේ ටෙන්ට් එක 6% ටෙන්ට් එකක් මම අලුතෙන් ගත්තේ. ඉතින් ඒ වගේ සුපිරි කැම්පින් බඩු තියෙන ෂොප් එකක්. මම නම කියන්නේ ඊළඟට නේම් ප්‍රොමෝෂන් කරා ගියයි. බලමු නේද? අපි උයලා ඉවර වෙලා කනවා. කාලා තමයි ඊටු ටික බලන්න. ඉතින් මොනා කරන්න කාලා ඉන්න බෑ. කන්න නෙමෙයි හැමදේම. ඊ අනිත් පැත්ත දැම්ම කර වෙලා ගිහිල්ලා තියෙන්නේ. දැන් ට්‍රැක පැනලා තියෙන්නේ ගායිස්. එපා වෙලා තියෙන්නේ. අපේ එහා පැත්තේ ටෙන්ට් එකේ හිටපු අයියලා නම් දැන් උයලා කනවා.
තව උඩත් සෙට් එකක් ඉන්නවා. ඉන්නේ view එක. රොටි හදනවා. cooking Hirusha. Hirusha සමෝ cooking එක කන්න පුළුවන් වෙයි කියන්න දන්නේ නැහැ. අපි හිතන් ඉන්නවා කන්න පුළුවන් වෙයි කියලා. බලමු ඉස්සරහට vlog එකේ ඉන්න. guys මගේ ඉස්සරහ තියෙන මේ පුංචි දියැල්ල මේක බඹරකන්ද සාමාන්‍යයෙන් බඹරකන්ද දියැල්ල කොටස් 3කට තමයි කඩා හැලෙන්නේ. මෙතන එකක් තියෙනවා, මෙතෙන්ට උඩ තව පුංචියට එකක් තියෙනවා. ඊට පස්සේ මෙතනින් පල්ලට තමයි ලොකුම දියැල්ල කඩා වැටෙන්නේ. ඒ කියන්නේ පල්ලට පේන කෑල්ල. මේ ලංකාවේ උසම දියැල්ල බඹරකන්ද දියැල්ල මේක පටන් ගන්නෙ අපේ ලංකාවේ හදවත වගේ තියෙන හෝටන් තැන්නෙන්. ඉතින් එහෙම පටන් අරගෙන ගලාගෙන ඇවිල්ලා තමයි මේ විදියට කළුපහනින් කඩා හැලෙන්නේ. ඉතින් ඔයා ට්‍රැවලර් කෙනෙක් නම් අනිවාර්යෙන් ඔයා හොටන් ප්ලේන්ස් ගිහින් ඇති කියලා මම හිතනවා. ගිහින් නැත්තම් අදම ප්ලෑන් එකක් දාගෙන අදම යන්න. බලමු නේද මොකද කරන්නේ කියලා. දැන් අපේ කට්ටිය තාම පොඩ හැක් වෙලා වගේ ඉන්නේ. මොකද අපි කන්ද මුදුනට එනකොට හරියටම වෙලාව පාන්දර 3යි. මං හිතන්නේ ලංකාවේ පළවෙනි වතාවට තමයි මේ වගේ ටයිම් එක හයික් එකක් ඇවිල්ලා මේ වගේ කැම්ප් කරන්න ආවේ. ඉතින් මීට කලින් මම දැකලා නැහැ කිසිම YouTuber කෙනෙක් කිසිම traveler කෙනෙක් පාන්දර 3ට හයික් එකක් කම්ප්ලීට් කරනවා. ඉතින් ඔයාලා එහෙම කරලා තියෙන කෙනෙක් නම් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. බලමු වීඩියෝ එකේ ඉස්සරහට ඉන්න අනිවාර්යෙන් තව ලස්සන දේවල් ගොඩක් තියෙනවා. අපි අද දවල්ට ලංකැලටත් යනවා. බලමු ඉස්සරහට මොකද වෙන්නේ කියලා. Thank you.